රයිට් අයිවන් සිරුබ දෙනාට ඔයාලා මේ සම්බන්ධ වෙලා ඉඳපතේ 12 වසරේ තියෙන අවසාන පාඩම. ගොඩක් කට්ටිය මේකේ නම කිව්වොත් බයයි. හැබැයි අපේ පන්තිවල ළමයි නම් බය නෑ. ඒ තමයි සාර්ව ආර්ථික සමතුලිතය. මේකේ තියෙන ලොකුම අවුල තමයි අපේ ළමයින්ගේ ගණන් පුහුණු වෙන්නේ නෑ. එයාලා හිතනවා ගාණක් එකක් දෙකක් වගේ හැදුවට පස්සේ ඇති කියලා. මදි පුතේ. අපි මේ වෙද්දි අපේ පන්තිවල මේ පාඩම සාකච්ඡා කරලා අවසන් අපේ පන්තිවල මීට අදාළ ගණනය කිරීම අපි නිබන්ධනය තුල ඒ වගේම වෙනම අපි තවත් පොතේ ලියලා ගණනය කිරීම කරලා තියෙනවා. ඊට අතිරේකව අපි තනියෙන් ඔයාලට පුහුණු වෙන්න වෙනම නිබන්ධනයක් පොඩි නිබන්ධනයක් කියන චුටි පේපර් එකක් ඔයාලට දුන්නා. මේ පේපර් එක නැති ළමයි ඉන්නවා නම් මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා පුතේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා Google Drive link එකක්. ඒ ලින්ක් එක හරහා ගිහිල්ලා මේ ගණනය කිරීම වලට අදාළ ප්‍රශ්න ටික ඔයාට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එතකොට මෙන්න මේ වගේ මේක අපි ආර්ථිකය ඔයාලා දන්නවා සාර්වර්ථිකය ඉගෙනගෙන තියෙන දරුවෝ නම් අපි මේක කොටස් තුනකට කතා කරනවා. සරල ඊට පස්සේ රජයක් සහිත සංවෘතාර්ථකයක් විවෘතාර්ථකයක්. මේ කොටස් තුනේ ගණනය කිරීම මම වෙන වෙනම සාකච්ඡා කරන්න වලට බලාපොරොත්තු වෙනවා. අපි මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ සරල ආර්ථිකයකට අදාළ ගණනය කිරීම ඔයාලට සාකච්ඡා කරලා දෙන්න. ඔයාලගේ දැනුම නැවතත් මතක් කරගන්න. හොඳ ගණන් ටිකක් තියෙනවා. අපි සරල මට්ටමේ ඉඳන් සංකීර්ණ මට්ටම වෙනකන් ගණන් හදලා තියෙනවා. දැන් නැවතත් ඒ ගණන් පුහුණු වෙයි. ඔයාලට පසු කාලේ එනවා පාඩම අමතක වෙගෙන යද්දි ඔයාලට පුළුවන් මේ ප්‍රශ්න ටික කරලා මේ වීඩියෝ එක නරඹන්න. මේක මාර වැදගත් වීඩියෝ එකක්. අවසාන වෙනතෙක් හරියට ගණනය කිරීම අහගෙන එන්න. වඩාත් ඵලදායි ඔයාලා ගාන හදලා මේ වීඩියෝ එක නරඹනවා නම් මම හිතනවා වඩාත්ම ඵලදායි. නැවතත් මම කියනවා මේ නිබන්ධනේ නැතිනම් මේ පේපර් එක නැතිනම් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන මේ වීඩියෝ එකේ පුතා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන Google Drive link එක හරහා ගිහලා ඩවුන්ලෝඩ් කරන්න. හරි. ළමයි සරල ආර්ථිකයක්. මං ගානට එන්න කලින් ඔයාගෙන් චූටි ප්‍රශ්න ටිකක් මම අහනවා. ඔබ මේ වීඩියෝ එක බලන ගමන් ගෙදර ඉඳන් තනියෙන් මට උත්තර දෙන්න. සරල ආර්ථිකයක කොහොමද මයිපතේ සමාහාර නිමවුම හැදෙන්නේ? සරල ආර්ථිකයක. ඔයාලට මම උගන්වලා තියෙන මේක මතක තියාගන්න ලේසි ක්‍රමයක්. ඉස්සෙල්ලා ඔයාලා දන්න ටික ලියන්නකෝ පුතේ. අපි මේ ටික එකපාර පාඩම් කරානේ. y සම හැදෙන්නේ c ධන s ධන t ධන m. E හැදෙන්නේ C ධන I ධන G ධන NX. අපි මේව කතා කරලා ආවේ. withdrawals ටික හැදෙන්නේ S ධන NT ධන M. J එකතු වීම ටික හැදෙන්නේ I ධන G ධන X. හරි. ඔය ටික විතරක් පාඩම් කරගත්තම ඇති. වෙන වෙන මාර්ථකේ ඕනේ මේ සමස්තය. කියන්නේ මේ යන්න පුළුවන් උපරිමයට ගියාට පස්සේ තියෙන ටික. සරල ආර්ථිකයක නම් කවුද ඉන්නේ පුතේ? සරල ආර්ථිකයක ඉන්නේ දෙන්නයි. සරල ආර්ථිකයක ඉන්නේ ළමයි දෙන්නයි. කවුද දෙන්න? කුටුම්බ සහ ව්‍යාපාර විතරයි. කුටුම්බ සහ ව්‍යාපාර විතරයි. එතකොට සරල ආර්ථිකයක පරිභෝජනයේ තියෙන්න පුළුවන් මොකද කුටුම්බ ඉන්නවා. ඉතුරුම් තියෙන්න පුළුවන් පුතා කුටුම්බ ඉන්නවා ව්‍යාපාර ඉන්නවා. හැබැයි බදු ගන්න බෑ රජයක් නැහැ. ආනයන නැහැ විදේශංශයක් නැහැ. අපි ඊගත්තොත් සමහර වියදම C තියෙන්න පුළුවන් පෞද්ගලික අංශ ඉන්නවා. I තියෙන්න පුළුවන් ව්‍යාපාරික අංශ ඉන්නවා. G රජයක් නැහැ. G නැහැ නිසා G කියන්නේ රාජ්‍ය පරිභෝජනය. NX ශුද්ධපනයන නැහැ විදේශංශයක් නැති නිසා. සරල ආර්ථිකයක ඉන්නේ කුටුම්බයි ව්‍යාපාරයි. ගිලිහිම් ටික ගත්තොත් ඉතුරුම් තියෙන්න පුළුවන් කුටුම්බ ඉන්නවා බදු බෑ ආනයන බෑ. මොකද රජයකුත් නැහැ විදේශංශයකුත් නැහැ. එකතු වීම ටික ගත්තොත් ඉන්ජෙක්ෂන් I තියෙන්න පුළුවන් G නෑ රජයක් නැති හින්දා X නෑ විදේශංශයක් නැති නිසා. එතකොට පුතේ මෙන්න සරල ආර්ථිකයේ තියෙන මෙන්න මේ ටික. සරල ආර්ථිකයේ තියෙන මෙන්න මේ ටික. එතකොට සරල ආර්ථිකයක මෙන්න මේ ටික තමයි තියෙන්නේ. මෙතන. සිදනයි එනවා. අයිත් මැගුණ මගේ තියෙන්නේ. ඔන්න ඔය ටික.
එතකොට ඊ හැදෙන්නේ C ධනයි y නම් හැදෙන C ධනෙස් එයා නම් අපිට ගන්න කිරීම වල දෙවන වෙන්නේ මෙන්න මෙයා වුණ එකම ගිලිහීම ඉතුරුම් එකම එකතු වීම ආයෝජනය. ඔන්න ඔතනින් පේපරේ ප්‍රශ්න අහනවා. සරල ආර්ථිකයක එකම ගිලිහීම ඉතුරුම් එකම එකතු වීම ආයෝජනය. ඊට පස්සේ ළමයි අපිට තව සරල ආර්ථිකය දැනගන්න ඕන කොහොමද ස්වාධීන වියදම් ටික හැදෙන්නේ. ස්වාධීන වියදම් දෙන්නයි. ඒ තමයි ස්වාධීන පරිභෝජනයයි ආයෝජනය. ස්වාධීන පරිභෝජනය A ආයෝජනය I. ඊට පස්සේ අපිට අපි හොයනවා ස්වාධීන වියදම් ගුණකය. මේකට ආයෝජන ගුණකය කියලාත් කියනවා. අපි රාජ්‍ය වියදම් ඊළඟ කොටසට ගියාම රාජ්‍ය වියදම් ගුණකය කියලාත් කියනවා. දැන් තව මතක තියාගන්න ස්වාධීන වියදම් ගුණකය කියනවා මෙයාට. ඒ වගේම ආයෝජන ගුණකය කියලා කියනවා. ආයෝජන ගුණකය. එයා හොයන්නේ 1 යට 1 ඍණ B. ස්වාධීන වියදමක් වෙනස් වුණොත් සමතුලිත ජාතික ආදායමට වන බලපෑම බලන්නේ ඒ ස්වාධීන වියදමේ වෙනස් වීම මේ ගුණකයෙන් වැඩි කරනවා. 1 ඍණ B නැත්නම් අපි ලියන්න පුළුවන් 1 ඍණ MPC. MPC වලින් එකෙන් MPC අඩු කරාම එන්නේ MPS. එතකොට මෙන්න මේ ටික සරල ආර්ථිකය ගණනය කිරීම වලට යන්න කලින් ඔයාලා තේරුම් ගන්න ඕන. ඒ වගේම තව දෙයක් අපි ස්වාධීන වියදමක වෙනස් වීම මත සමතුලිත ජාතික ආදායමට වන බලපෑම බලන්නේ ස්වාධීන වියදමේ වෙනස් වීම වැඩි කරනවා ස්වාධීන වියදම් ගුණකය. නැත්නම් ආයෝජන ගුණකය. ඔයාලට පුළුවන් මේ වෙලාවේ ඔන්න වීඩියෝ එක පොස් කරලා මේ ටික ලියා ගන්න. දැන් අපි යම් පළවෙනි ප්‍රශ්නෙට. ඔයාලඟ තියෙනවා නම් මේ වෙලාවේ ඒක ගන්න අපිට. මෙතන පළවෙනි ප්‍රශ්න අපිට කියන්නේ සරල ආර්ථිකයකට අදාළව පහත තොරතුරු අපිට දීලා තියෙනවා. මෙම ආර්ථිකයේ සමතුලිත ජාතික ආදායම ගණනය කරන්න කියලා කියනවා. 1. සරල ආර්ථිකයේ තව දෙයක් මතක තියාගන්න y සමානයි yd. ඒ කියන්නේ රජයක් නැති නිසා y සමානයි yd. පොදුවට මතක තියාගන්න. සරල ආර්ථිකයක එකත් කොහෙන් හරි උනා ලියා ගන්න සරල ආර්ථිකයක y සමානයි yd. හරි. සරල ආර්ථිකයක. හරි. එහෙනම් අපි හදා යන් පළවෙනි ප්‍රශ්නේ. එකේ රෝම ඉලක්කාංක 1. අපෙන් අහනවා සමතුලිත ජාතික ආදායම මෙම ආර්ථිකේ. එතකොට y සමානයි e හැදෙන්නේ c ධන i c වලගේ 50 ධන 0.75 yd මම y දානවා. මොකද y සමානයි yd සම yම දා ගන්නවා. ආයෝජන 150යි. එතකොට 150යි 50යි පතේ 200යි ධන 0.75 y. අපිට තනි කරගන්න ඕන y. නිසා අපි මේ 0.75 y මේ පැත්තට ගේනවා. එතකොට වෙන්නේ y ඍණ 0.75 y 200යි. මෙතන තියෙන පොතේ y නිකන් නෙවෙයි තියෙන්නේ ඉස්සරහ එක තියෙනවා. 1යි y වලින් 0.75 y අඩු කරාම පුතේ අපිට එනවා 0.25 y 200යි. y හොයාගන්න දෙපැත්තම 0.25 බෙදනවා. පුතේ y සමානයි. මේ වගේ ගාණක් බෙදන්න අමාරු නම් මෙහෙම ලේසි ක්‍රමයක් කියලා දෙන්න. 0.25 කියන්නේ 4න් 1. 200 බෙදීම 4න් 1 කියන්නේ ගුණ කිරීම 4. තේරුණේ? දැන් මෙහෙමනේ පුතේ 200 මේ බෙදීමේ ලකුණ වෙනුවට දාගන්න මේක 0.25 කියන්නේ 4න් 1. එතකොට ගුණ වීම බෙදීම ගුණ වීම වෙද්දී උඩට මාරු වෙනවා 200 වැඩි කරන්න 4. පොඩි ලේසි ක්‍රමය. එන සමතුලිත ජාතික ආදායම 800යි. 800යි. හැබැයි ඔබ නිකන් ඔහොම 800 තියන්න එපා. ඔබ පොඩි තරුවක් දාලා ලියන්න. සමතුලිත ජාතික ආදායම රුපියල් මිලියන 800කි. සමතුලිත ජාතික ආදායම රුපියල් මිලියන 800කි. හරි. ඊට පස්සේ 2.
දෙවෙනි ප්‍රශ්නේ අපෙන් අහනවා සමතුලිතයේදී ගිලිහීම් වලගේ එකතු වීම වලගේ සමාන බව පෙන්වන්න. ගිලිහීම් වලගේ එකතු වීම වලට සමාන බව පෙන්වන්න. පුතේ එකම ගිලිහීම මොකක්ද? ඉතුරු. එකම එකතු වීම ආයෝජනය. එතකොට ඊට පස්සේ ආයෝජනය ගත්තොත් 150. ඉතුරුනුත් 150ක් වන බව අපිට පෙන්වන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට ඉතුරුම් ශතය දීලා නැහැනේ. අපි දන්නවා පරිභෝජන ශතයක් දීපු වෙලාවක ඉතුරුම් ශතයක් හොයාගන්න. පියවර දෙකයි. පළවෙනි පියවර අන්තක්ඛණ්ඩේ ඍණ කිරීම. 50 ඍණ කරනවා ඍණ 50යි. එක ඍණ B එක අඩු කිරීම බෑවුම 0.75යි. එකෙන් 0.75 ගියාම 0.25යි. 2.5යි බයි. මම YD වෙනට දානවා y. අවුලක් නැහැ මේක සරලාර්ථකයක් නිසා. දැන් ඔයාලා ඍණ 50 ධන 0.25යි y වෙනුවට දාන්න 800. 800 වැඩි කරන්න 0.25න් කිය දෙන්නේ. ඒ කියන්නේ 4කින් වැඩි කරනවා වගේ 200යි. ඍණ 50 ධන 200. මේ පැත්තේ 150. sorry. 200න් ඍණ 50ක් ගියාම 150යි. ඔන්න ඔයාට නිරූපණය කරලා පෙන්වන්න පුළුවන් සරලාර්ථකයක එකතු වීම ගිලිහීම් වලට සමානව සමතුලිතයේදී. සරලාර්ථකයක එකම ගිලිහීම ඉතුරු එකම එකතු වීම ආයෝජනය. ආයෝජන 150යි. එතකොට එකම ගිලිහීම ඉතුරු 150ක් වන බව පෙන්වන්න ඕන. ඉතුරු ශිතේ ගොඩනගාගත්තේ පරිභෝජන ශිතය දිහා බලලා පියවර දෙකයි එක අන්තක්ඛණ්ඩ ඍණ කිරීම දෙක එක ඍණ B දැමීම. 0.25යි. එක ඍණ B එකෙන් 0.75 අඩුනාම 0.25යි. y වෙනුවට දැන් දානවා සමතුලිත ජාතික ආදායම. හරි. ඊට පස්සේ අපිට කියනවා y සමාන a සහ j සමාන w යන කොන්දේසි දෙක යටතේ සමතුලිත ජාතික ආදායම තීරණය වන ආකාර රූප සටහනකින් දක්වන්න. මම කැමති පිළිවෙලට වැඩ කරන ඔබ නම් මේක පස්තාර කොලයක ඇඳලා තියෙනවා නම් ඇඳලා නැත්තම් අඳින්න. පිළිවෙලට මේ ගණන් ටික ඔබ හදලා ඔයා වෙනම ෆයිල් එකක දාලා තියන්න. මාර වැදගත්. මේව ප්‍රැක්ටිස් වේ යුතුයි. පුහුණු වේ යුතුයි. විභාග ආසන්නේ නැවතත් මේව කරන්න පුළුවන්. A level විභාගයක මේ A level විභාගය තුල පුතේ මේවා ගණනය කිරීම අහලා තියෙනවා. ඒ නිසා අපි වැඩේ කරනවා. A level විභාගය තුල පුතේ මේකේ ගණනය කිරීම අහලා තියෙනවා. right ගණනය කිරීම අහනවා. ඒ නිසා ඒ වගේම මේවා අඳින්න අහනවා. ඒ නිසා මේවා අඳින්න පුරුදු වෙන්න. මම ආසයි ඔයාලා මේව ලස්සන්ට පස්තාර කොලේ අරගෙන මේ ටික කළා තියලා තියන්න. එතකොට පුළුවන් A level විභාගයේ ලං වෙලා වුණත් මේව පුතේ තනියම නැවතත් පුහුණු වෙන්න. ළමයි හොඳට මතක තියාගන්න මම මේ කියන වැඩේ. දැන් අපි මුලින්ම අදිමු y සමාන a. මම මේක තියරි පන්තියේ උගන්වන්නත් කිව්වා කලබල වෙන්න එපා. පළවෙනි පියවර දල රූප සටහනකින් මේ ටික පෙන්වන්න. පළවෙනි පියවර ළමයි මේක දල රූප සටහනකින් ඇඳලා ඉන්නේ. දල රූප සටහනෙන් ඇඳලා පස්සේ අඳින්න. දැන් ළමයි y සමානයි e ප්‍රවේශනේ. එතකොට මේ පැත්තට එන්නේ y මේ දල රූප සටහන e. ළමයි මේ y සමාන e රේඛාව අනිවාර්යයෙන්ම අඳින්න එපා. එතකොට යා මූලක්ෂයෙන් පටන්ගෙන දෙපැත්ත ගානට කාණ්ඩගත වෙලා යනවා. ඊට පස්සේ e රේඛාව. දැන් අපි ඇඳ සමතුලිත ජාතික ආදායම ආව අපිට 800. මෙතන 800ට සමාන විය යුතුයි. මේ ආදායම බිඳුවේදී වියදම. ඕක තමයි අපි කියන්නේ ස්වාධීන වියදම. අපේ ආදායම බිඳුවේදී සමාහාර වියදම. අපි ඔකට කියන ස්වාධීන වියදම්. සරල ආර්ථිකයක ස්වාධීන වියදම් දෙකයි. ස්වාධීන පරිභෝජනයයි ආයෝජනයයි. ස්වාධීන පරිභෝජනය 50යි ආයෝජන 150යි. 150යි 50යි 200යි. එහෙනම් මෙතනට 200යි. ඒක හොයාගන්නේ ස්වාධීන වියදම්. ආදායම බිඳුවේදී වියදම.
සරල ආර්ථික ස්වාධීන වියදම් දෙන්නයි ඒ ධනයි. දැන් ළමයි ඔයාලට තේරෙනවා කාණ්ඩගත කරන්න කලින් 800 තියෙන්නත් ඕනේ කාණ්ඩගත කිරීම තුළ 400 තියෙන්නත් ඕනේ 200 තියෙන්නත් ඕනේ. තව දෙයක් මතක තියාගන්න. ඔයාලා කාණ්ඩගත කරද්දී මේ අක්ෂය එක විදියකටවත් අනිත් අක්ෂය තව විදියකටවත් එහෙම කාණ්ඩගත කරන්න බෑ. ඒක වැරදි. හේතුව මෙතන පොඩි අවුලක් තියෙනවා. අපිට මෙතන අඳින්න වෙනවා y සමාන රේඛාව. y සමාන රේඛාව අඳින්න වන නිසා පුතේ දෙපැත්ත කාණ්ඩගත කරන්න ඕන සමානයි. දෙපැත්ත කාණ්ඩගත කරන්න ඕන සමානයි. ඒ කියන්නේ 100ට යනවා නම් අනිත් පැත්තත් යන්න ඕන 100ට. 200ට යනවා නම් අනිත් පැත්තත් 200ට. දෙපැත්ත සමානව කාණ්ඩගත කරන්න ඕන. හරිද? රයිට්. එහෙනම් අපි බලමු. මම මෙතන මේ 400ට කාණ්ඩගත කරනවා. 400ට කාණ්ඩගත කරනවා. හරි. අපි එහෙනම් 200 හරි නැත්නම් 400 කාණ්ඩගත කරමු. අපි තිරස් අක්ෂයට දානවා මේ පැත්තට y සිරස් අක්ෂයට a 400 800 1200 1600 මේ පැත්තට 400 800 1200 1600 අපි මුලින්ම අඳින්න ඕන y සමාන රේඛාව. ඒක අදින්නේ 400 දී 400 ලකුණු කරනවා. 800 දී 800 ලකුණු කරනවා. 1200 දී 1200 ලකුණු කරනවා. 1600 දී 1600 ලකුණු කරනවා. මේ විදිහට ලකුණු කළා ප්‍රථම රාජකාරිය y සමාන රේඛාව වෙනකම්. හරි. ප්‍රථම රාජකාරිය y සමාන රේඛාව වෙනකම්. ඔයාලගේ ගාන්ටයි ඊට පස්සේ ඊ රේඛාව අඳිනවා. ඊ රේඛාව ආරම්භ වෙන්නේ බලන්න ස්වාධීන වියදම් වලින්. ස්වාධීන වියදම පුතේ 400යිනේ. ස්වාධීන වියදම 400යි. එහෙනම් අපි ස්වාධීන වියදම් ස්වාධීන වියදම් 200යි. 200න් ආරම්භ වෙන්නේ. එහෙනම් 400 බිඳුවත් 400ත් මැද තමයි 200. මේක ස්වාධීන වියදම්. ඔයාගෙන් දල රූප සටහනෙත් අඳර ගන්න. එතනින් ආරම්භ වෙලා කීය කැපෙන්නද යන්න ඕන? 800. 800 කැපෙන්න. 800 කැපෙන්න යනවා. මෙන්න මෙතන තමයි පුතේ සමතුලිත වෙන්නේ. ඊ රේඛාව C ධන සරාර්ථකයක් C ධන I. ඔන්න ඕක. ඒතර මේක මේ රූප සටහන නිවැරදිව වඳිනවට සමහරක ලකුණු දෙකක් එකක් අපිට ලබා දෙනවා. හරියට අක්ෂගත කරන්න, හරියට රේඛාව අඳින්න, ලස්සනට අඳින්න. ළමයි දැන් ඊට පස්සේ අපෙන් අහන මේ ප්‍රශ්නෙම මේක මේ J සමානයි W ප්‍රවේශයටත් අඳින්න කියලා කියනවා. J සමානයි W. අපිට පුළුවන් වීඩියෝ එක පෝස්ට් කරලා පියවරෙන් පියවර මේක ෂේප් එකේ අඳින්න. මම ඉක්මනට අඳගෙන යනවා. J සමානයි W. ඒකටත් දල රූප සටහනක් කරගන්න. J සමානයි W වෙද්දී එකම එකතු වීම ආයෝජනය. එකම ගිලිහීම විතර. ළමයි ඉතුරුම් රේඛාව අඳිද්දී ඔයාලට මතක ඇති ඍණාන්තක් ඛණ්ඩිකුත් තියෙනවා. අපි ඉතුරු මැන්දා ඍණාන්තක් ඛණ්ඩයක් තියෙනවා. දැන් පරිභෝජනශිතය C සමානයි 50 ධන 0.75යි YD නේ. ඉතුරුම් ශිතය S සමානයි පියවර අංක 1 අන්තක් ඛණ්ඩේ ඍණ කිරීම පියවර අංක 2 එක ඍණ බෑවුම 0.25යි. මේක තමයි එකම ගිලිහීම.
එතකොට යාට ඍණාත්මක ඛණ්ඩයක් තියෙනවා. එකම එකතු වීම ආයෝජනය. මේ ආයෝජනය ගිලිහීම් වගේ පුතේ ආදායමත් එක්ක වෙනස් වෙන්නේ නැහැ. මෙයාන වෙනස් වෙනව නෙමෙයි වයිත් එක්ක. හැබැයි එකතු වීම කියන්නේ එකම එකතු වීම ආයෝජනය. ආයෝජනය කියන්නේ ස්වාධීන වියදමක්. අපි කිව්වේ ඒදනයි ආයෝජන ස්වාධීන වියදමක්. ආර්ථිකයේ යම්කිසි අගයක් ලෙස තීරණය වෙනවා ඒක දිගටම තියෙනවා. එතකොට මෙතන ළමයි ආයෝජන 150යි. sorry. j සමානයි එකම එකතු වීමයි 150යි. එතකොට එකම ගිලිහීම ඉතුරුම් ඒක ඍණාත්මක ඛණ්ඩයෙන් පටන් ගන්න මෙන්න. ඍණ 50යි. යනවා. එතකොට W සමානයි S. එතකොට මේ දෙන්න කැපෙන තැන සමතුලිත ජාතික ආදායම 800යි. හැබැයි තව චූටි දෙයක් හොයාගන්න ඕන. දැන් මම කිව්වා දල රූප සටහනක් ඇදීමේ වැදගත්කම මෙන්න මේ. මෙන්න මෙතනට එන අගයත් ඔයාලා දැනගන්න. මෙතන අගේ අදහස තමයි ඒ කියන්නේ මෙතන අදහස ආදායම කීයේදීද ඉතුරුම් බිඳුවක් වන්නේ. නැත්නම් ආදායම බිඳුවේදී ඉතුරු නෙමෙයි. ඒ ඍණ 50යිනේ. ආදායම කීයක් වුණාමද ඉතුරුම් බිඳුවක් වෙන්නේ. ඒක හොයාගන්න ඉතුරුම් ශිතිය දැම්මා. ඍණ 50 දන්න 0.25යි YT නැත්නම් Y. අපි බලනවා ඉතුරුම් බිඳුවක් වන ආදායම් මට්ටම. මෙතනට බිඳුව දාලා ඉතුරුම් බිඳුවක් වන ආදායම් මට්ටම. ඍණ 50 මේ පැත්තට යද්දි ධන 50යි 0.25යි Y. Y හොයාගන්න දෙපැත්තම 0.25න් බෙදනවා. ඒ කියන්නේ 4න් වැඩි කරා සමානයි. එහෙනම් Y කීයද 200ද? Y 200ක් වන විට ඉතුරුම් බිඳුවයි. ඒ කියන්නේ සියලුම ආදායම දාන්නේ පරිභෝජනයට. 200යි. එහෙනම් මෙතනගේ 200යි. ඔන්න ওই ටික හොයාගන්න ඕන. නැත්නම් අපිට හරියට රූප සරණ අඳින්න බෑ. පුතේ J සමානයි W ප්‍රවේශයෙන් අදිද්දී ඔයාලා මතක තියාගන්න එකතු වීම අදින්න ලේසි. සරල ආර්ථිකයක එකම එකතු වීම ආයෝජනය යා කිසිදු ආදායම් මට්ටමත් එක්ක වෙනස් වෙන්නේ නැහැ. ස්ථාවර අගයක් ලෙස තීරණය වෙලා තියෙනවා. 150යි. හැබැයි ගිලිහීම් වක්‍රය අදිද්දි බලාගෙන ඉතුරු. එතකොට එයා අපි බලන්න ඕන ආරම්භ වන්නේ. ඒ ආරම්භ වෙන්නේ ඍණාත්මක ඛණ්ඩයකින්. එතකොට මේ දෙන්න සමාන වන තැන තමයි සමතුලිත ජාතික ආදායය 800යි. එපාර මෙන්න මෙතන බලන්න ඕන. එතන අදහස ඉතුරුම් බිඳුවක් වන ආදායම් මට්ටම. දැන් ඔයාලා ওই ටික අඳින්න. මේ පැත්ත අපි ගමු 400න් 400ට. නැත්නම් 200න් 200ට. මේ පැත්ත ගමු 50න් 50ට. දැන් අර පක්ක වගේ පුතේ අරකේ වගේ මේ දෙපැත්තම කාණ්ඩගත කරන්න ඕන එක විදියකට නෙමෙයි. එහෙම ඕනෝනේ ළමයි දෙපැත්තම එකම විදියකට කාණ්ඩගත කරන්න. එහෙම ඕනෝනේ අර y සමාන ඊ රේඛාව අදිද්දී. දැන් y සමාන ඊ රේඛාවක් අදින්නේ නැහැ. එහෙනම් 200යි 400යි 600යි 800යි 1000යි 1200යි. මේ පැත්ත 50යි 100යි 150යි 200යි. ඍණ 50යි ඍණ 100යි. අපිට ලේසියෙන්ම අඳින්න පුළුවන්. කවුද? J එකතු වේ. එයා සිරස් රේඛාවක්. මේ වගේ සරල රේඛාවක්. සිරස් නෙමෙයි සරල රේඛාවක්. sorry. එකම එකතු වීම ආයෝජනය. දැක්කම මේ දල රූප සරණක් ඇඳාම මාර ලේසි. ගිලිහීම් වක්‍රය ආරම්භ වෙන්නේ ඍණාත්මක ඛණ්ඩයෙන් ඍණ 50යි. එයා ඍණ 50න් ආරම්භ වෙලා 200න් කැපිලා යනවා. 200න් කැපිලා යද්දී 800ට එතන මෙදෙන සමාන වෙද්දී සමුදු ජාතික ආදායම 800ක් වෙනත්. මේ ඔයාලා ඇඳාම ගන්නට කැපිලා යනවා හොඳේ. 200න් කැපිලා යනවා. මේ දෙන කැපෙන තැන 800යි. 800. මේ තමයි. එකම ගිලිහීම ඉතුරු. එකම ගිලිහීම ඉතුරු. දල රූප සටහනක් ඇඳලා මේක අදින්න.
හරි. හරි. ඊට පස්සේ ඔනොයි මේක හතර තමයි ගොඩාක් ළමයින්ට අමාරු. පොඩ අමාරු කියන්නේ පොඩක් වෙනස් ප්‍රශ්නයක්. මෙතන හතර ප්‍රශ්නේ අපෙන් අහන්නේ හතරවෙනි කොටස. සමතුලිත ජාතික ආදායම රුපියල් මිලියන 1000 මට්ටම ළඟට ළඟා වීමට. දැන් ඉන්නේ 800. ඒක 1000 මට්ටමට ළඟා වෙන්න ඕනලු. 1000 මට්ටමට ළඟා වෙන්න ඕනලු. එතකොට අපෙන් අහනවා 1000 මට්ටම ළඟා වෙන්න නම් වැය කළ හැකි ආදායමේ වෙනසින් ඉතුරුම් සඳහා වැය කරන ප්‍රතිශතය කොතරම් ප්‍රමාණයක් අඩු කළ යුතුද? ඒ කියන්නේ MPS නේ පුතේ. වැය කළ හැකි ආදායමේ වෙනසින් ඉතුරුම් සඳහා වැය කරන ප්‍රතිශතය කියන්නේ MPS. මෙයා කොච්චරක් වෙනස් කළ යුතුද අඩු කළ යුතුද කියලා. දැන් මේ වෙලාවේ පවතින MPS කීයද? දැන් මේ වෙලාවේ 0.25. දැන් පවතින ගාන. ඕක කීය දක්වා වෙනස් කළ යුතුද අහනවා. මෙන්න මෙහෙමනේ පුතේ. ඔක හොයන්නේ. ඔයාලට මතකද මෙහෙම ක්‍රමයක් තියෙනවා. සමතුලිත ජාතික ආදායම හොයන්න පුළුවන්. ස්වාධීන වියදම් ටික ස්වාධීන වියදම් ගුණකයෙන් වැඩි කරලා. දැන් මේ වෙලාවේ ගුණකය හොයන්න කියනවා පස්සේ හැබැයි අපිට මෙතෙන්දී ඕන ගුණකය හොයන්න මේ පෙර වැඩ විදියට ගුණකය හොයන්නේ 1 යට 1 ඍණ b. 1 යට 1 ඍණ 0.75. ඒ කියන්නේ 0.25. ඒ කියන්නේ MPS නේ. දැන් මම මෙහෙම හැදුවොත් මේක මෙහෙම හදමුකෝ. අපිට පුළුවන් 1 යට MPS. එතකොට MPS 0.25. ගුණකය 4යි. එහෙනම් ගුණකය 4යි. ගුණකය 4යිනේ. sorry. ගුණකය 4යි. හරි. පොඩ්ඩක් ගුණකය 4යි. මේකේ ස්වාධීන වියදම් කීයක් තියෙනවද? ඒකත් අපිට ගාන ඉස්සරහා හොයන්න කියනවා. අපි පෙර වැඩක ඕක කලින් හොයාගන්න ඕන. ස්වාධීන වියදම් හොයන් ආවේ A ධනයි A 50යි I 150යි 200යි. ඒතර ස්වාධීන වියදම් 200යි. සමතුලිත ජාතික ආදායම 1000 මට්ටමට යන්න ඕනලු. එහෙනම් ගුණකය කීයක් වෙන්න ඕනද? ගුණකය 5ක් විය යුතුයි. ගුණකය 5ක් වෙනවා. සමතුලිත ජාතික ආදායම මට්ටම 1000 ළඟ කරා යන්න නම් ගුණකය 5ක් වෙන්න ඕන. උද අපිට පුළුවන් විකල්ප ක්‍රමයක් ස්වාධීන වියදම් ටික ස්වාධීන වියදම් ගුණකෙන් ගුණ කරලා y හොයන්න. එතකොට ළමයි ගුණකේ 5ක් වෙන නම් ඔයා බලන්න MPC කීයක් විය යුතුද? දැන් ගුණකේ 4යිනේ. 4 වෙලා බෑ ගුණකේ 5ක් වෙන්න ඕනලු. එහෙනම් බලන්න ගුණකේ 5ක් වෙන්න නම් MPS කීයක් විය යුතුද? ගුණකේ 5ක් වෙන්න නම් MPS කීයක් විය යුතුද? හරස් ගුණිත දැම්මා. එතකොට MPS වැඩි කිරීම 5 මෙතන 1. MPS හොයාගන්න දෙපැත්තම 5න් බෙදුවා. MPS සමානයි 1 බෙදීම 5 කියන්නේ 0.2. ආන්තික පරිභෝජන නැමියාව MPS 0.2ක් වුණොත් තමයි ගුණකේ 5ක් වෙන්නේ. එහෙම වුණොත් අපිට 1000 මට්ටමට යන්න පුළුවන්. දැන් තියෙන MPS 0.25. එහෙනම් ඔයා ලියන්න ඕන ආන්තික පරිභෝජන නැමියාව ආන්තික පරිභෝජන නැමියාව 0.25 සිට 0.2 දක්වා අඩු කළ යුතුය. ආන්තික පරිභෝජන නැමියාව 0.25 සිට 0.2 දක්වා අඩු කළ යුතුය. හරි. ඊට පස්සේ 5 පුතේ ඔයාලා හදාගන්න මෙන්න 5 ස්වාධීන වියදම් ඔයාලා නැවතත් හදලා පෙන්නන්න. මම හදන්නේ ස්වාධීන වියදම්
ස්වාධීන වියදම් දෙකයි ස්වාධීන පරිභෝජනයයි ආයෝජනයයි 50 150 200යි වියදම් ගුණකය මෙන්න හෙව්වා ඔන්නම් හදලා ආපහු පෙන්නන්න මෙන්න 4යි වියදම් ගුණකය 4යි දැන් අපිට කියනවා මේ එකිනෙක වෙනස් ප්‍රශ්න කියන්නේ සම්බන්ධයක් නැහැ හත්වෙනි ප්‍රශ්න කියනවා මෙම ආර්ථිකය පූර්ණ සේවා නියුක්ති නිමවුම් මට්ටම වන 1000ක් කරා යන්න නම් ආයෝජනය කොපමණ ප්‍රමාණයකින් වැඩි කළ යුතු වේද කියලා අහනවා. ඒ කියන්නේ මේ වගේ වෙලාවක බලන්න මෙන්න මෙහෙම. සමතුලිත ජාතික ආදායම වෙනස් කරන්න නම් ආයෝජනය කොච්චරක් වෙනස් කළ යුතුද කියලා අහනවා. එතකොට අපි ඒක බලන්න පුතේ මෙන්න මෙහෙම. ස්වාධීන වේදමක් වෙනස් වුණොත් ස්වාධීන වේදමක්නේ ආයෝජනය. ඒක වයිට බලපාන්නේ නිකම්ම නෙමෙයි ස්වාධීන වේදම් ගුණකින් ගුණ වෙලා. දැන් අපිට අපි ඉන්නේ දැන් 800 මට්ටමේ ජාතික ආදායම. ඒක 1000 මට්ටමට ගේන්න ඕන කියන්නේ සමතුලිත ජාතික ආදායම 200කින් වැඩි කළ යුතුයි. එතකොට මේ වෙලාවේ ගුණකය අපි දන්නවා අපි හොයාගත්ත 4යි. එහෙනම් i ඩෙල්ටා i කීයක්ද? දෙපැත්තම 4ෙන් බෙදුවාම එනවා ආයෝජනය ධන 50යි. ඒ කියන්නේ පූර්ණ සේවා නියුක්ති නිමවුම් මට්ටම වන රුපියල් මිලියන 1000ට සමතුලිත ජාතික ආදායම ගෙනියන්න නම් ආයෝජනය පුතේ දැන් තියෙන්නේ 150නේ. ඒක 50කින් වැඩි කරන්න ඕන. ඒ කියන්නේ 200 දක්වා වැඩි කරන්න ඕන. 50කින් වැඩි කළ යුතුයි 200 දක්වා. අපෙන් අහන කොච්චර ප්‍රමාණයකින් වැඩි කළ යුතුද වේද කියලා. මෙවැනි ප්‍රශ්න එළි විභාගය අහනවා මේ සමහරක් වෙලාවට අහනවා මෙයා වෙනස් වුණොත් මෙයාට වෙන බලපෑම. නැත්නම් මෙයා මේ විදියට වෙනස් කරන්න නම් ස්වාධීන වේදම කොච්චරක් වෙනස් කළ යුතුද? දැන් ඉන්නේ 800 ඒක 1000 මට්ටමට යනවා කියන 200කින් වැඩි වෙනවා. එහෙනම් i කොච්චරක් ආයෝජනය කොච්චරක් වෙනස් කළ යුතුද කියලා අහන්නේ 50කින් වැඩි කළ යුතුයි. ඊට පස්සේ ඔයාලා ලියන්න මේකට අදාළ මෙම ආර්ථිකය පූර්ණ සේවා නියුක්ති නිමවුම් මට්ටම වන රුපියල් මිලියන 1000ට ළඟා වීමට නම් ආයෝජනය රුපියල් මිලියන 50කින් වැඩි කළ යුතුයි. ඒ කියන්නේ 200 දක්වා රුපියල් මිලියන 50කින් වැඩි කළ යුතුයි. හරි. එහෙනම් ඒක හරි. ලොකු ගාණක් සාමාන්‍යයෙන් එල් විභාගේ උච්චර ලොකු ගාණක් අහන්නේ. ඕකෙන් සාමාන්‍යයෙන් කොටස් 3ක් 2ක් 3ක් තමයි අහන්නේ. ඉතින් අපි ප්‍රැක්ටිස් වෙන්න තමයි මේ වගේ ලොකු ගාණක් දුන්නේ. යන් දෙවෙනි ගාන පොඩි කෙටි ගාණක් චූටි ගාණක්. දෙවෙනි ගාන කෙටි ගාන. දෙවෙනි ගාන බලන්න. දෙවෙනි ගාන අපිට කියනවා රජයේ කටයුතු නොමැති ආවෘත්ත ආර්ථිකයක්. ඒ කියන්නේ සරල ආර්ථිකයක පරිභෝජන ශිතය C සමානයි 560.8යි වයි ආයෝජනය 300යි i 300යි තියෙනවා. අපෙන් අහන සමතුලිත ආදායම් මට්ටම. ඊටාම ලේසි. පළවෙනි ප්‍රශ්නය. සමතුලිත ආදායම් මට්ටම අහනවා. කොහමද? 2 1 y සමානයි e e හැදෙන්නේ c ධන i. c කොහමද? 560.8යි y ආයෝජනය 300යි. 860.8යි y. මේ පැත්තට එනවා 0.8යි y. ඒතකොට ඍණ 0.8යි y. 860. මෙතන ඉස්සරහින් 1යි y වලින් 0.8යි y අඩු වුණාම 0.2යි y.
y හොයාගන්න දෙපැත්ත විදිශම දෙකෙන් බෙදනවා. y සමානයි. ඒ කියන්නේ 8600 දෙකෙන් බෙදන්න 4300යි. මේ බෙදන්න අමාරු නම් දශම ස්ථානය අයින් කරලා උඩට බිඳුවක් දාන්න. 8600 බෙදීම 2 4300යි. එහෙනම් ඔයාලා ඕන සමතුලිත ජාතික ආදායම රුපියල් බිලියන 4300යි. 4300යි. ඊට පස්සේ අපෙන් අහනවා දෙක 4300 නේ. හරි. දෙවෙනි ප්‍රශ්න අපෙන් අහනවා ඉතුරුම් ශූන්‍ය වන්නේ දැන් 4300යි සමුදු ජාතික ආදායම. ඉතුරුම් ශූන්‍ය වන්නේ කවර ආදායම් මට්ටමකදීද කියලා අහනවා. ඉතුරුම් ශූන්‍ය වන ආදායම් මට්ටම. ඉතුරුම් ශූන්‍ය වන ආදායම් මට්ටම. මාර වැඩේනේ පුතේ. අපිට පරිභෝජන ශිතේ විතරක් දීලා තියෙන්නේ. ඉතුරු ශිතයක් දීලා නැහැනේ. අපිට එහෙනම් ඉතුරු ශිතේ හොයාගන්න පුළුවන්. ඔයාලා මේක දන්නේ නැතුව ගිය පරත් ඇදුවා අර රූප සටහනේ අඳින්න ඕන වුණු නිසා. ඉතුරුම් ශූන්‍ය වන ආදායම් මට්ටම. දැන් ඔයාලා දන්නවනේ පරිභෝජන ශිතේ. ඔයාලා දන්නවා පරිභෝජන ශිතේ. C සමානයි 560 ධන 0.8යි ඉතුරු ශිතය ඍණ 560 ධන 0.2යි. අපෙන් අහන්නේ ඉතුරුම් බිඳුවක් වන්නේ කිනම් ආදායම් මට්ටමකද? එහෙනම් ඔයාලා කරන්න ඕන මේක ලියුවා 560 ධන 0.2යි මෙතනට බිඳුව දාලා සුරු කරන්න. හරිද? sorry ඍණ 560. මේක මේ පැත්තේ නෝ ධන 560යි. දෙපැත්තම 0.2ෙන් බෙදනවා. එතකොට අපිට එනවා y ට 0.2ට 0.2 කැපිලා යනවා. y සමානයි 5000 දැන් මේ 560 0.2ෙන් බෙදන්න බැරි නම් 5600 බෙදන්න දෙකෙන් 5600 දෙකෙන් බෙදනවා කියන්නේ 2800යි. 2800යි. ඒ කියන්නේ ඉතුරුම් බිඳුවක් වෙන්නේ කීයද පුතා? ඉතුරුම් බිඳුවක් වෙන්නේ ආදායම රුපියල් බිලියන 2800 දී. නිකන් තියන්න එපා ඔය අනිවාර්යෙන් තරුවක් දාලා ලියා ගන්න. ඉතුරුම් ශූන්‍ය වන්නේ ආදායම රුපියල් බිලියන 2800 දී. ඉතුරුම් ශූන්‍ය වන්නේ ආදායම රුපියල් බිලියන 2800 දී. හරිද? තුන්වෙනි ප්‍රශ්න අපෙන් අහනවා මේ වගේ ප්‍රශ්න විභාගය අහනවා ආයෝජනයේ රුපියල් බිලියන 400 දක්වා ඕක පොඩ්ඩක් මතක තියාගන්න 400කින් නෙමෙයි 400 දක්වා. ඒතර මේ ස්වාධීන වියදමක් වෙනස් වුණොත් ඒක සමතුලිත ජාතික ආදායමට වන බලපෑම අපි බලන්නේ මෙන්න සමතුලිත ජාතික ආදායමේ වෙනස් වීම ස්වාධීන වියදම අයිනේ ඒක වෙනස් වීම වැඩි කරනවා ස්වාධීන වියදම් ගුණකය. ආයෝජනයේ වෙනස 300කට තිබුණු එක 400 දක්වා වැඩි වෙනවා. එතකොට වෙනස පුතේ 400 නෙමෙයි. 300 තිබුණු එක 400 දක්වා යනවා කියන්නේ පුතේ වෙනස 100යි. ආයෝජනයේ 100කින් වැඩි වෙනවද අඩු වෙනවද? වැඩි වෙනවා. එන ස්වාධීන වියදම් ගුණකේ හොයන්න. ඒකට පෙර වැඩක් දාලා හොයන්නත් පුළුවන්. නැත්නම් ඊළඟ එකේ අහනවනේ පුතේ. මම ඒ නිසා එකට අදහන කරලා හොයනවා. ආයෝජන ගුණකය කියන්නේ ඒකනේ. ආයෝජන ගුණකය කියන්නේ ස්වාධීන වියදම් ගුණකයට. 5යි. මෙතන ඕන මෙතනත් හදලා පෙන්නන්න මේක කලින් යහන්නේ. 1 ඍණ b
ධන 100 මේ ඇති කෙලෙම ඊට පස්සේ දාන 5 ආයෝජන 100කින් වෙනස් වැඩි වෙනවා ගුණක 5යි එහෙනම් සමතුලිත ජාතික ආදායම 500කින් වැඩි වෙනවා ආයෝජනය රුපියල් බිලියන 400 දක්වා වැඩි කරොත් හරිද මොකද වෙන්නේ මොකද වෙන්නේ අන්න පුතේ දැන් සමතුලිත ජාතික ආදායම 500කින් වැඩි වෙනවා. අද වාලියන්න ආයෝජන රුපියල් බිලියන 400 දක්වා ඉහළ ගියොත් සමතුලිත ආදායම් මට්ටම රුපියල් බිලියන 500කින් ඉහළයයි. සමතුලිත ආදායම් මට්ටම රුපියල් බිලියන 500කින් ඉහළයයි. රුපියල් බිලියන 500කින් ඉහළයයි. කලින් 4300 තිබුණනේ. දැන් 4800ක් වෙනවා. හරි. රයිට්. එකත් හරි. දැන් අවසාන ගානට සරල අර්ථකයේ සරල අර්ථ ගණන් තුනක් තියෙනවාට පුරුදු වෙන්න. එතකොට මේ සාමාන්‍යයෙන් අපි හදන්නේ මම හිතන්නේ ටියුට් එක නම් තුනක්ද කොහෙද තිබුණා? පොතෙත් හදුවා මේ 7 වෙනි ගාන වගේනේ. 7 වනානේ 6 හරි. එතකොට අපි ප්‍රැක්ටිස් කරනවා පොතේ. නිකන් එක ගානක් දෙකක් කරලා උඩින් පල්ලෙන් යන්නේ නැහැ. අපි පුහුණු වීම කරනවා. ගණනය කිරීම පුහුණු වීම ඇති වෙන්න පුහුණු වීම කරනවා. එතකොට තමයි මේව පුළුවන් වෙන්නේ. එකක් හැදුවාම ඒ කියන්නේ එවෙලට පුළුවන්. පසු කාලීනව හදන්න බෑ. ඒ හේතුව පුහුණු වීමක් නැහැ. ආණ්ඩුවේ ආර්ථික කටයුතු නොමැති ආවෘත ආර්ථික පරිභෝජන ශිතිය දීලා තියෙනවා. ආයෝජනයක් දීලා තියෙනවා. තුනේක සමතුලිත ආදායම් මට්ටම අහනවා. තුනේක සමතුලිත ආදායම් මට්ටම අපෙන් අහනවා. y සමානයි e. e හැදෙන්නේ c ධන i. c 100 ධන 0.8යි y ආයෝජනය 50යි. 150යි. 0.8යි y. මේ පැත්තට එනවා ඍණ 0.8යි y. එතකොට 0.2යි y. y හොයාගන්න දෙපැත්ත 0.2කින් බෙදනවා. y සමානයි 750. 150 0.2කින් බෙදන්න බැරි නම් උඩට බිඳුවක් කියන දශම ස්ථානයට තියෙනවනේ එකක්. ඒ දශම ස්ථාන අයින් කරලා අයින් කරන ගානට උඩ දාන්න බිඳුව. 750. ඒක ඔයාලා නිකන් තියන්න එපා පොඩි වාක්‍යයක් කියලා යන සමතුලිත ආදායම රුපියල් බිලියන 750ක. දෙක අපෙන් අහනවා. සමතුලිතයේදී ඉතුරු. සමතුලිතයේදී ඉතුරු. ඉතුරුම් ශිතය අපි මුලින් හොයාගමු. පරිභෝජන ශිතය 100 ධන 0.8යි y නේ. ඉතුරු ශිතය හොයාගන්න පියවර දෙකයි. එකක් අන්තක් ඛණ්ඩය ඍණ කරන්න. එක ඍණ b දාන්න. අපෙන් අහන්නේ සමතුලිත අවස්ථාවේදී පරිභෝජනය සහ ඉතුරු. පරිභෝජනය 100 ධන 0.8යි y. y වෙනුවට දාන්න සමතුලිත ආදායම් මට්ටම 750. 750 0.8න් වැඩි වෙනවා කියන්නේ පුතේ ඒ කියන්නේ 600යි. 100 ධන 600. කියද 700යි. එනවා ලියන්න ඕන පොඩි තරුවක් දාලා සමතුලිතයේදී පරිභෝජනය රුපියල් බිලියන 700කි කියලා. සමතුලිතයේදී පරිභෝජනය රුපියල් බිලියන 700 කියලා ඔයා ලියන්න ඕන. ඕන අපිට පුළුවන් ඉතුරුම් හොයන්න y ඍණ c දාලා. හැබැයි ඔයාලා ඒ වුණාට මේ සමීකරණේ දාලා හොයන්න යන්න. මේකට ආදේශ කරනවට ලකුණක් දුන්නොත් හරිද? ඒ නිසා මේ විදිහට හොයන්න. y වෙනුවට දාන්න 750. 600යි sorry 0.2යි
sorry 150 150 100ක් ගියාම 50යි. එනවා ලියන්න පුළුවන් සමතුලිතයේදී ඉතුරුම් රුපියල් බිලියන 50යි. හරි. ඊට පස්සේ අපෙන් අහනවා සමාහාර ඉල්ලුම නොවෙනස්ව තිබියදී ඒ කියන්නේ ඊ නොවෙනස්ව තියෙද්දී ඊ 750ම තියෙද්දී නිමවුම සමාහාර නිමවුම 800ක් වුවහොත් අනපේක්ෂිත තොග සමුච්චනය. පොතේ අනපේක්ෂිත තොග සමුච්චනය 3. අනපේක්ෂිත තොග සමුච්චනය හොයන්නේ y ඍණ e. e 750මලු e වෙනස් වෙන්නේ නැහැ. හැබැයි y 800ක් වෙනවලු. එහෙනම් අනපේක්ෂිත තොග සමුච්චනය හොයන්නේ y ඍණ e. මෙතන y වලගේ 800 වෙනවලු අතන 750. අනපේක්ෂිත තොග සමුච්චනය රුපියල් බිලියනද මොනවා හරි රුපියල් බිලියන 50යි 50යි. 4 ආයෝජනයේ 100 දක්වා 100 කින්නෙවේ අන්න හොඳට මේව බලන්න 100 දක්වා නැත්නම් අපරාධි දැන දැන ලකුණු අහිමි වෙනවා. 100 කින්නෙවේ 100 දක්වා 100 දක්වා වැඩි හොත් සමතුලිත ජාතික ආදායමට වන බලපෑම. 100 දක්වා වැඩි හොත් සමතුලිත ජාතික ආදායමට වන බලපෑම. ඒ කියන්නේ දැන් තියෙන්නේ 50යි ඒක 100 දක්වා වැඩි වෙනවා. එතකොට 50 තියෙන එක 100 දක්වා වැඩි වෙනවා කියන්නේ කීයකින්ද වැඩි වෙන්නේ 50කින් වැඩි වෙනවා. 50කින් 100 දක්වානේ දැන් තියෙන්නේ 50යිනේ කියන්නේ 50කින්. මං ගෝ ස්වාධීන වේදමක් වෙනස් වුණොත් ඒක සමතුලිත ජාතික ආදායමට බලපාන ආකාරය බලන්නේ ඒක ස්වාධීන වේදම් ගුණකින් වැඩි කරනවා. ස්වාධීන වේදමල වෙනස් වීම 50යි. ගුණක 1 යට 1 ඍණ b. නිෂ්ම 8යි. ඒ කියන්නේ 5න් 5යිනේ. එහෙනම් සමතුලිත ජාතික ආදායම 250කින් වැඩි වෙනවා. ඒ කියන්නේ 750 තියෙන එක 250කින් වැඩි වෙනවා කියන්නේ 1000 දක්වා වැඩි වෙනවා. 1000 දක්වා වැඩි වෙනවා. සමතුලිත ජාතික ආදායම 250කින් වැඩි වෙනවා. රුපියල් බිලියන 250කින්. ඒ කියන්නේ 1000 දක්වා. හරි. 5 ඉහත 1 සහ 4 යන අවස්ථා දෙක සමතුලිත දත්තයන් රූප සටහනක් මගින් පෙන්වන්න කියලා කියනවා. ස්වාධීන වේදමක් වෙනස් වුණොත් ඒක සමතුලිත ජාතික ආදායමට කොච්චර බලපානවද කියලා බලන්නේ එයාව ස්වාධීන වේදම් ගුණකෙන් ගුණ කරලා. ස්වාධීන වේදම් ගුණකෙන් ගුණ කරන්නේ වෙනසපති. හොඳ ගුණක හොයන්නේ 1යට 1 ඍණ b. හරි. දල රූප සටහනකින් පෙන්වන්න මේ රූප සටහනකින් පෙන්වන්න කියනවා. එහෙනම් දල රූප සටහනක් අත ගන්න. දැන් ළමයි අපි පොඩි දල රූප සටහනක් ඇන්දොත් මෙහෙමනේ. මේ පැත්තේ y මේ පැත්තේ e. y සමානයි e රේඛාව ගමන් කරනවා. මෙහෙම යනවා. සමතුලිත ආදායම් මට්ටම 750යි. එතකොට ස්වාධීන වේදම් a ධනයි 100 ධන 50 150යි. ඊට පස්සේ වෙනස් වෙන එකත් අඳින්න එපා. ඒක මේ දැන් 100 දක්වා ආයෝජනය වැඩි කරනකොට දැන් මේක 150 ගත්තේ a ධනයි. එතකොට ACI I 50යි 150යි. ස්වාධීන වේදම්. දැන් ස්වාධීන වේදම් වැඩි වෙනවා.
දෙසීයයි. මොකද ඒ දනයි ස්වාධීන වේදන් සීයයි ආයෝජනය සීය. එතකොට සමතුලිත ජාතික ආදායම දැන් අපි 9ක කතා කරා 250කින් වැඩි වෙනවා. ඒ කියන්නේ 1000. 250කින් වැඩි වෙනවා කියන්නේ. එතකොට අපි මෙන්න මේ ටික එතකොට මේක හිත විතෙන් ඉන්නවා. රූප සදාහනකින් පෙන්වන්න ඕන. 1000 තියෙන්න ඕන 750 තියෙන්න ඕන 200 තියෙන්න ඕනනේ. පොඩි අවුලක් කොහොමද ගන්නෙ? දැන් ඔයාලට නම් පස්තාර කොලයක මේක ලස්සනට අඳින්න පුළුවන්. කී හරි අරගෙන. මම මෙතන 200න් 200ට ගන්නම්. නැත්නම් අපිට අඳ ගන්න බැරි වෙනවා. 850 තිබ්බට කරන්න දෙයක් නැහැ. කොහොම හරි අඳිමු. 200න් 200ට මම ගන්නවා. හරි. තේරුණානේ ස්වාධීන වේදා වෙනස් වෙච්ච විදිය? උදා ආයෝජනය දැන් 100 දක්වා වෙනස් වෙනවනේ. ඒතර ආයෝජනය 100යි ස්වාධීන පරිභෝජනයත් 100යි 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 200යි. කලින් 150 150යි. 200 400 600 800 1000 1200 1400 200 400 600 800 1000 1200 1400 මුලින්ම ඔයාලා y සමාන ඒ රේඛාවනේ මූලක්ෂයෙන් පටන් ගන්න මෙන්න මෙහෙම පළවෙනි එක අඳින්න ඕන 150න් තමයි ආරම්භ වෙන්න ඕන 200යි නම් මැද 100යි මෙන්න මෙතන තමයි 150 භාගේ 100යි එහෙනම් 100ත් 200ත් 150 කීයද කැපෙන්න ඕන 750යි 700යි මෙන්න මෙතන තමයි 750 මෙතන 750 එහෙනම් 150න් පටන් ගත්තා 750න් කැපෙන්නේ E1 200 දක්වා වැඩි වෙලා තියෙනවානේ. එහෙනම් මෙතනින් ආරම්භය. ස්වාධීන වේදා 200 දක්වා 1000න් කැපෙන්න ඕන. 1000න් කැපෙන්නේ. අලුත් ස්වාධීන වේදා වක්‍රය. E සමානයි C ධන I. E1 සමානයි C ධන I1. C වෙනස් වුණේ නැහැ නේ. එහෙම දැම්ම ආයෝජන වෙනස් වෙච්ච නිසා I1 දැම්මා. මේක 150 කියන්නේ ස්වාධීන වේදම් 200 කියන්නේ ස්වාධීන වේදම්. හරිද? right ඊළඟ ප්‍රශ්නය මම මෙතන පොඩ්ඩක් මේක කපා ගන්න මේක ඕනේ නැහැ මේක තියෙනවනේ පුතේ මේ ගාණෙම අපිට දෙනවා රුපියල් බිලියන 100කින් ආයෝජන වේදම් වැඩිවීමක් නිසා මේ 100කින් වැඩි වුණානේ සෝරි නෑ 100 දක්වා මේක වෙන ප්‍රශ්නයක් පුතේ මේක මේකට අදාළ එකක් නෙමෙයි ඒකවා වෙනම ප්‍රශ්නයක් පුතේ මේකට අදාළ එකක් නෙමෙයි රුපියල්
ආයෝජන වියදම 100කින් වැඩි වුණොත් මෙන්න මේ වෙන වට හතර පළවෙනි ප්‍රථම වට හතර ගණනය කරන්න කියලා කියනවා. පළමු වටය තමයි ප්‍රථම වටය කියන්නේ ස්වාධීන වියදම වෙනස් වෙච්ච අගයෙන්ම පළමු වටය ස්වාධීන වියදම වෙනස් වෙච්ච අගයෙන්ම සමතුලිත ජාතික ආදාය වෙනස් වෙනවා. පළවෙනි වටය එහෙනම් ඒකට කියන ප්‍රාථමික වෙනස් වීම 100කින් වැඩි වෙනවා. දෙවන වටය මේ y 100කින් වැඩි වුණානේ. ඒක බලපානවා MPCට. MPC ගෙන් වැඩි වෙලා යන අගෙන් තමයි නැවතත් y වැඩි වෙන්නේ. MPC 0.8යි. එහෙනම් y වැඩි වෙනවා සමුද්‍ර ජාතික ආදායම 64කි. තෙවන වටය දැන් ආපු y වැඩිවීමේ ප්‍රතිඵලයක් විදියට ඒක MPC ගෙන් වැඩි වෙලා නැවතත් වැඩි වෙනවා. අන්න 64 වැඩි කිරීම 0.8. 64 0.8න් වැඩි කරන්නකෝ. 64 වැඩි කිරීම 0.8 51.2. සිව්වන වටය නැත්නම් හතරවන වටය 51.2 වැඩි කරන්න 0.8. 51.2 වැඩි කිරීම 0.8 එතකොට එන්නේ 40යි රුපියල් බිලියන 40.9. ඔම දිගින් දිගටම යනවා. හරි. ඔක දිගින් දිගටම යනවා. මොකද දැන් මෙහෙමනේ පුතා y හැදෙන්නේ c අපි දන්නවා y හැදෙන්නේ කොහොමද? y සමානයි e හැදෙන්නේ c ධන i නේ. එතකොට මෙන්න මේ c හැදෙන්නේ දැන් අපිට ලියන්න පුළුවන් මෙහෙම a ධන by ධන i. එතකොට මේ දෙන්න වෙනුවට ලියන්න පුළුවන් ස්වාධීන වියදම්. මේ දෙන්න ධන by කොහොමද? පුතේ දැන් අපිට කියන ස්වාධීන වියදමක් වෙනස් වුණොත් මූ වැඩි වුණොත් y වැඩි වෙනවා. ප්‍රථමයෙන්ම අන්න ප්‍රථම වටේ. ස්වාධීන වියදම වෙනස් වෙච්ච අග්ගෙම මෙයා වෙනස් වෙනවා. දෙවෙනි එක තමයි මෙයා වැඩි වුණාම මෙන්න මෙතන පුතේ b ගෙන් වැඩි වෙනවනේ. එතන ආපෝ වගේ වැඩි වෙනවා. මොකද y b ගෙන් වැඩි වෙනවනේ. අන්න. ඒ වැඩිවීම ආපෝ මෙයාට බලපානවා. ආපෝ y කියලා ගියාට පස්සේ නැවතත් ඒක මෙතනට බලපානවා. ඔහොම වට ගණනාවක් යනවා. ඒ වට ගණනාවේ අවසාන ප්‍රතිඵලය හොයුවේ අපි මෙන්න මෙහෙම මතකද? ස්වාධීන වියදමේ වෙනස් වීම වියදම් ගුණකෙන් ගුණ කරලා. මේ වට ගණනාවේ අවසාන ප්‍රතිඵලය. අපිට වට ගණනාව හදන්නේ නැහැ. ඕන්න මේ වගේ වට දෙකක් වට තුනක් අහන්න පුළුවන්. හරි. එතකොට මේ වීඩියෝ එකෙන් මම සරල ආර්ථිකයකට අදාළ සීලූම ගණනය කිරීම අවසන් කරා. ගණනය කිරීම 3ක්. මම හිතනවා සරල ආර්ථිකය සම්බන්ධයෙන් මොනවා හරි ගැටලු තිබුණා නම් ඒව निराකරණය වෙන්නේ නැතේ. අපි නම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. අපි ඊට පස්සේ කරමු රජයක් සහිත සංවෘත ආර්ථිකය. ඒකෙත් ගණන් 3ක් තියෙනවා. විවෘත ආර්ථිකය ගණන් 5ක් තියෙනවා. මොකද ගොඩාක් වෙලාවට විවෘත ආර්ථිකයෙන් අහන භාවිතාවේ වැඩි විවෘත ආර්ථිකයේ ගණනක් හදන්න පුළුවන් කියන්නේ අනිත් පැත්තට ගත්තොත් සරලයි. රජයක් සහ සංවෘත ආර්ථිකයක් හදන එක ඉතාම ලේසි කර්තව්‍යයක් පුතේ කටයුත්තක්. එහෙනම් අපි ඊළඟ වීඩියෝෙන් හම්බෙමු. මේක ඔබට ඵලදායිද කොහොමද උනේ කියලා chat එකේ දාන්න. ඒතර තමයි අපිට මේ වගේ වීඩියෝ නැවත YouTube එකට පුතේ ආලට බලන්න යොමු කරන්න අපිට සිද්ධ වෙන්නේ නේ. හරි. එන ජයවා. අපි ඊළඟ දවසේ හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ. උසන්නයි.